සුබ දවසක් කියලා පිළිගන්නවා අයිඩියාග්‍රාෆ්ස් YouTube channel එකට. ඉතින් guys මේ 2024 ගේන පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් මම හිතුවා කියන්නේ පරණ වීඩියෝ එකක් තියෙනවා බැලුම් උඩ යවපේ. කියන්නේ මම මේක පටන් ගත්තම කාලේ කරපේ. ඒක quality මදි කියලා මට හිතෙනවා. ඉතින් ඒ හින්දා තමයි අද මේ වීඩියෝ එක මම අරන් ආවිලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම වෙනද වීඩියෝ කරන තරම් නෙමෙයි අද කරන්නේ. පොඩ්ඩක් වටේ පිටේ අවුව එහෙමත් තියෙනවා. අවුව පොඩ්ඩක් සරත්. ඉතින් guys අපිට මේ වැඩේට මේ බැලුම් උඩ යවන වැඩේට අනිවාර්යයෙන්ම ඕනේ.
අපහෝ වීඩියෝ කරන්න හේතුව තමා මේ ඒ වැරද්ද උනේ එකත් හොඳයි ඔයාලගේ අතින් මේක වෙන්න පුළුවන් නිසා ඒක දැනගත්ත එකත් හොඳයි ඉතින් හැමදේම වෙන්න හොඳටයි කියලා ඉතින් කොහමද බැලුන් එක උඩ යවුවා එහෙනම් guys වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක subscribe කරන්න like කරන්න share කරන්න මේ වගේ වීඩියෝ තවත් ඉස්සරහට ගෙනවා අනිවාර්යෙන්ම දිගටම එහෙනම් channel එක sub කරලා පරිස්සමෙන් ඉන්න හැමෝම